සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් අද අපේ වැනිසේ චාරිකාවේ දෙවෙනි දවස. ඔන්න ඉතින් අදත් අපි ඇවිල්ලා ඉන්නවා උදෙන්ම අලුත් දූපතට. මේ තමයි වීදුරු දූපත. ලස්සනයි නේද? ඉතින් මෙන්න මේ වැනිසේටන කිසිම කෙනෙක් මෙන්න මේ මුරානෝ දූපත නම් අතපසු කරගන්නේ නැහැ. මොකද දන්නවද? මෙන්න මේ වීදුරු නිර්මාණ හින්දා. ඉතින් ඔන්න අපිත් ආවා මෙන්න මේ වීදුරු නිර්මාණය කරන්න කොහොමද කියලා කර්මාන්ත ශාලාවකට ගිහිල්ලා බලන්න. මේ නිර්මාණ හැම එකක්ම මේ මුරානෝ දූපතේ ඉන්න සුන්දර මිනිස්සු අතින් නිර්මාණය වෙච්ච ඒවා. ඉතින් මේවට ලෝකේ පුරාම විශාල වශයෙන් ඉල්ලුමක් තියෙනවා. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ වීදුරු නිර්මාණය කරන කර්මාන්ත ශාලාවක් ඇතුළට. මේ වටපිටාවේ තියෙන යාලට අවශ්‍ය කරන වීදුරු නිර්මාණයන් සඳහා අවශ්‍ය කරන වර්ණක, ඒ වගේම උපකරණ, ඒ වගේම උඳුන. මේ උඳුන නම් සෙල්සියස් අංශක 1000කට වැඩි උෂ්ණත්වයකින්ලු තියෙන්නේ. ඉතින් මේ කර්මාන්ත ශාලාවේ මේ නිර්මාණයන් ඉදිරිපත් කරන ලංකාවේ සුන්දර මිනිසෙක්. ඉතින් මේ වගේ රටක ලංකාවේ පුද්ගලයෙක් මේ වගේ සුන්දර නිර්මාණ ඉදිරිපත් කරනවා කියන්නේ ලංකාවටත් අපිටත් හරිම ආඩම්බරයක්.
එහෙනම් ඉතින් යාළුවනේ මෙතැන් සිට බලමු මේ සුන්දර නිර්මාණය වෙන්නේ කොහොමද කියලා.
එහෙනම් ආය අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. බයි.